everyone that is special. A chocolate so special, you call it Revello. මේ තියෙන මාතෝ සිරිගල හොස්පිටල් එක පිටිපස්සෙන් එන ගඟ. හොස්පිටල් එකේ ඉවත් පද්ධතිය ඇරලා අපේ ගඟට. අපේ නාන්න දෙයක් නත් බොන්නේත් නැකින්. පොඩි කාලේ ඉඳලා අපි ගඟෙන් තමයි බොන්නේ නාන්නේ ඔක්කොම කරන්නේ. සිරිගල මොන්ඩ්‍රාගල මේ ගඟ තියෙන්නේ අපි නාන්නේ මේකේ තමයි හැමදාම. ටැප් ලයින් වත් අපිට දීලා නැහැ. පපාතනේ වගේ ගඟෙන් මෙමුට සේරටම් වගේ හැදිලා තියෙන උණ හැදිලා තියෙන ළමයින්ට විස බීජ යනවා. ඉතින් මේ වගේ වුණාම විස බීජ ගිහලා හෙටානේ දැනුට අපිට මැරෙන්න තමයි වෙන්නේ. හුලංදාව ඔයාවට ජීවත් වෙන ජනතාව මෙම චෝදනාව මොන්ඩ්‍රාගල දිස්ත්‍රික් මහරෝහලට කරන්නේ දීර්ඝ කාලක සිටයි. ඔවුන්ගේ චෝදනාව සනාථ කරමින් රෝහල පිටුපස පිහිටි කුඩ ඇල මාර්ගයේ අපද්‍රව්‍ය විසිරී ඇති ආකාරයද දක්නට ලැබෙනවා. ප්‍රදේශවාසීන්ගේ පානීය ජල අවශ්‍යතාවද ඇතැම් විට සපුරන හුලන්දාව ඔයට මොනරාගල දිස්ත්‍රික් මහරෝහලෙන් සායනික අපද්‍රව්‍ය දෙක්වනවා. අද මේ මාත්‍යව අපේ පොඩි එකෙන් ඕම නාන්න ඇවිල්ලා ඉස්කෝල ගිහින් නාන්න එන මාත්‍ය මේ ඉන්ජෙක්ෂන් කටක් ඇරලා සම්පූර්ණ අපි වයින් කරේ. ඊට අමතරව රෝහලේ මල අපද්‍රව්‍ය පිරිපහදු නොවි මේ මැල මාර්ගය හරහා හුලන්දාව ඔයට එක්වන බවට ප්‍රදේශවාසීන් චෝදනා කරනවා. මේක තාරිකන හොස්පිටල් එකේ තියෙන මේ මුත්‍රා විතකොට මල පහ රවුවේ සම්පූර්ණ වෙන්නේ මේ ගඟට. මේ පල්ලෙහා මිනිස්සු සෑහෙන නානවා. ඒ මිනිස්සු ලෙඩ හැදෙනවා. ඊට පස්සේ ස්පීතාලට යන ස්පීතාලෙන් ආයෙ බෙහෙත් ගන්නවා. ආයෙ ගෙදර එනවා. ආයෙ නානවා. ආයෙ යනවා.